හායි, අපි ඇවිල්ලා තින්නේ ඩයලොග් ෆියුචර් සෝන් එකට. මේකේ සෑහෙන ඉනොවේටිව් දේවල් තියෙනවා. මං එකින් එක ඩිස්කස් කරන්නම්. අපි යමුකෝ ඇතුළට. මේක PlayStation and Hot Wheels එකතු වෙලා කරපු මික්ස් රියැලිටි ගේම් එකක්. මං අතට මේ PlayStation එක මේක ප්ලේ කරනකොට රියල් ටයිම් මෙයාත් මූව් වෙනවා. මේ බලන්න මං මේ ගේම් එක PlayStation එකේ ප්ලේ කරනකොට රියල් ටොයි කාර් එකක් මෙන්න මේ සයිඩ් එකෙන් යනවා. මෙන්න මේ ෆුටේජස් රියල් ටයිම් එයා PlayStation එක හරහා ජෙනරේට් කරලා අපිට මික්ස් රියැලිටි එක්ස්පීරියන්ස් එකක් දෙනවා. මෙන්න මේ වගේ වැඩක් කරන්න හොඳ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් ඕනේ. ඒකට තමයි ඩයලොග් 5G තියෙන්නේ. මෙතන ඉඳන්ම නුවරඑළිය බයිසිකල් රයිඩ් එකක් යමු. එන්නකෝ පෙන්නන්න. මේ තියෙන්නේ මං නුවරඑළියේ වර්චුවල් බයික් රයිඩ් එකක් යන ෆුටේජ් එක. මෙතනත් VR headset එක හරහා මට වර්චුවල් බයික් රයිඩ් එකක් ගියපු එක්ස්පීරියන්ස් එක ලබා ගන්න පුළුවන් වුණා. After like 15 seconds, you suddenly forget you're in Colombo and suddenly feels like you're in a new place. ඒ වගේම මේ පල්ලෙහා මෙන්න මේ තියෙන ගැජට් එකෙන් ඔයා පැඩල් කරන ස්පීඩ් එක අයිඩෙන්ටිෆයි කරලා ඒකට හරියන්න ඔයාගේ VR headset එකත් රෙස්පොන්ස් කරනවා. පිටිපස්සේ ගියපු ෆුටේජස් ඔක්කොම රියල් ටයිම් කාස්ට් වෙච්ච ඒවා. මෙන්න මේ වගේ කාස්ට් කරන්න, ස්ට්‍රීම් කරන්න ඔයාට හොඳ ස්ටේබල් ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් ඕනේ. මෙන්න මේ වගේ ස්ටේබල් කනෙක්ෂන් එකක් වගේම ස්ටේබල් ස්පීඩ් එකක් අපිට ඩයලොග් 5G හරහා ලබා ගන්න පුළුවන් දැන්. ඒ වගේම එතන AI photo booth එකක් තියෙනවා. මේ බලන්නකෝ මට ජෙනරේට් වෙච්ච ෆොටෝ එක. මේ වගේ ටෙක්නොලොජිස් අපිට ස්ට්‍රීමිං, ගේමිං ඊට අමතරව ටුවරිසම් ඉන්ඩස්ට්‍රීස් වලට සෑහෙන විදිහට යූස්ෆුල් වෙනවා. මේ ඔක්කොම පොසිබල් වෙන්නේ ඩයලොග් 5G network එක නිසා. ඩයලොග් 5G තමා ශ්‍රී ලංකා's most advanced and fastest 5G ready network එක. Peace.